මානසික ආබාධයක ස්වරූපයෙන් සුපිරි බලයක් ලැබුණොත් ඔබේ බාර ගැනීමට සූදානම්ද? බොහෝ දෙනෙක් ඒ සඳහා කැමති වන්නේ නැහැ. නමුත් ඔබ දන්නවද දුර්ලභ සෞඛ්‍ය තත්වයක ප්‍රතිඵලයක් ලෙස මනුෂ්‍යත්වයේ ඉක්මවා ගිය සුපිරි මානසික හැකියාවන් ලැබූ පුද්ගලයින් අපි අතරම සිටිනවා. මේ වීඩියෝවෙන් ඔබව දැනුවත් කරන්නේ දුර්ලභ සෞඛ්‍ය තත්වයක් හේතුවෙන් සුපිරි හැකියාවන් ලැබුණු පුද්ගලයින් කිහිප දෙනෙක් ගැනයි. අංක 1 රෙබෙකා ෂරොක්. ඔබට ඔබේ 8 වෙනි උපන්දිනය මතකද? ඒ මතකයට නංවා ගැනීමට අපහසු නම් පසුගිය සතියේදී ඔබ සිදු කරපු සීලු දේ ඔබට මතකද? ඔබේ සඳහා සමත් නම් මේ කාන්තාවගේ හැකියාව ගැන පුදුමයට පත්වෙනවාට කිසිම සැකයක් නැහැ. රෙබෙකා ෂරොක් කියන මේ කාන්තාව සතුව මනුෂ්‍යත්වයේ ඉක්මවා ගිය සුපිරි මතක හැකියාවක් තිබෙනවා. ඒ සැබෑ ජීවිතයේ එක්ස්මෑන් ලෙසත් හඳුන්වන්නට පුළුවන්. මෙම 30 වෘදි කාන්තාවට දින 12 සිට සීලු දේ මතකයි. ඇයගේ මෙම සෞඛ්‍ය තත්ත්වය වෛද්‍යවරුන් හඳුන්වන්නේ හයලි සුපීරියර් ඔටෝබයෝග්‍රාෆිකල් මෙමරි යනුවෙන්. එමගින් අදහස් කරන්නේ ඇයට එකදු දෙයක් හෝ මතකයෙන් ඉවත් කිරීමට නොහැකි බවයි. ඔබ දන්නවද මුළු ලෝකයේම සිටින්නේ මෙවැනි පුද්ගලයන් 60 දෙනෙක් පමණයි. You can remember back to when you were just 12 days old. Mum was holding me and I was wrapped up in some sort of blanket. රෙබෙකා ෂරොක් දෙම 60 දෙනා අතරින් කෙනෙක්. මේ කාන්තාවට වයස අවුරුදු 1 දී දුටු සිහිනයන් පවා හොඳින් මතකයේ තිබෙනවා කිව්වොත් ඔබ පුදුමයටපත් වේවි. ඒ වගේම ඇයට හැරි පොටර් පොත් එකතුවම එක දිගට නොනවත්වා මතකයෙන් කියවාගෙන යන්න පුළුවන්. ඉතින් හිතන්නේ මොනතරම් විශ්මිත හැකියාවක්ද? අංක 2 මයිකල් බෙරිමන්. හිතන්න ඔබට උපතින් වැළඳුණු සෞඛ්‍ය තත්ත්වයේ හේතුවෙන් ඔබ සුපිරි තරුවක් බවට පත් වුණොත් ඒ මොනතරම් අපූර්වද? මයිකල් ජෝන් බෙරිමන් කියන මේ පුද්ගලයා උපත ලැබුවේ හයිපොහිඩ්රොටික් එක්ටෝඩර්මල් ඩිස්ප්ලේසියා කියන දුර්ලභ සෞඛ්‍ය තත්ත්වයත් සමගයි. ඒ 1948 වසරේදී. සරලව කිව්වොත් ඒ දුර්ලභ ජානමය සෞඛ්‍ය තත්ත්වයක්. එම සෞඛ්‍ය තත්ත්වය නිසා හිසකේ සැහිබැම සහ දහඩිය ග්‍රන්ථි ඔහුගේ ශරීරයේ පිහිටියේ නැහැ. ඒ වගේම ඔහුගේ අතැඟිලිවල නියපොතුත් පිහිටා තිබුණේ නැහැ. එම අමුතු පෙනුම නිසාම හොලිවුඩ් චිත්‍රපට කිහිපයකම රඟපෑමට ඔහුට ඇරියුම් ලැබුණා. ඒ අතරින් ජනප්‍රියතම චිත්‍රපටය වුණේ හිල් සෑව් වයිස් චිත්‍රපටයයි. මයිකල් බෙරිමන් සතු උපත් අඩළු හුඩුකම් 26ක් පවතිනවා. නමුත් ඔහු ඒ කිසිවක් ගැන දුක් වන්නේ නැහැ. මොකද අඩුපාඩු මොනතරම් තිබුණත් ඔහු අද ලොවම දන්නා ජනප්‍රිය පුද්ගලයෙක්. අංක 3 සැබෑ ජීවිතේ පපායි. පපායි කියන චරිතයට ඔබ ආදරය කරන රසිකයෙකු නම් ඔහුගේ ඔබ කැමතිම අංගය කුමක්ද කියලා ඇහුවොත් ඔබේ සඳහා ලබා දෙන පිළිතුර වන්නේ ශරීරයට සාපේක්ෂව ඉතා විශාලව පිහිටි අත් දෙක බව කිසිම සැකයක් නැහැ. ජෙෆ් ඩෙබ් කියන මේ පුද්ගලයාගේ අත්වල යටි බාහුව කොටස දකින විට ඔබට පපායිව මතක් වේවි. 1963 වසරේදී උපත ලද ඔහුගේ අත් දෙකේ යටි බාහුව දෙක නොනවත්වා වර්ධනය වුණා. ඔහුට වැළඳී තිබෙන මෙම සෞඛ්‍ය තත්ත්වය ගැන විද්‍යාඥයින් පවා විමතියට පත් වෙනවා. මොකද ඒ ශාරීරික අවයව සාමාන්‍ය විදියට වර්ධනය කරන එලිෆන්ටයිටිස් යනුවෙන් හඳුන්වන සෞඛ්‍ය තත්ත්වය නොවේ. ඔහු සතුවීම විශාල යටි බාහුව නිසා ඔහුට සුපිරි මිනිසෙකුගේ පෙනුමක් ලැබී තිබෙනවා. ඒ සමගම ඔහුට අසාමාන්‍ය ශක්තියක්ද ලැබී තිබෙනවා. ආම් බ්‍රසල් ක්‍රීඩාවෙන් මහුව පෙරදවීම ලෙහිසි පහසු නැහැ. කුඩා කල සිටම ඔහුම ක්‍රීඩාවෙන් නිරත වෙනවා. නමුත් තරඟාවලියක් අතරතුරදී ඔහුගේ එක් අතක සිදු වූ ආබාධයක් හේතුවෙන් කිටි කලකට ඔහුට ක්‍රීඩාවෙන් සමු ගැනීමට සිදු වුණා. නමුත් ඔහු කිටි විරාමයක් ගැන නැවත වම්මතින් තරඟ බැදීමට පැමිණියා. අංක 4 කිම් පීක්. ඩස්ටින් නොෆ්මන් රේමන් බබිට් ලෙස රංගනයෙන් දායක වූ චිත්‍රපටයේ සඳහා මූලික වුණේ මේ පුද්ගලයාගේ ජීවිත කතාවයි. ඒ ඔටිස්ටික් ජීනියස් කෙනෙකුගේ චරිතයක්. නමුත් මොහු ඔටිස්ටික් සෞඛ්‍ය තත්ත්වයෙන් පෙළෙන්නෙකු ලෙස හඳුන්වන්නට බැහැ. ඔහුගේ සෞඛ්‍ය තත්ත්වය ඊට බොහෝ සමානයි. කිම් පීක්ගේ මොළේ ඇතැම් කොටස් උපතින්ම පිහිටා නැහැ. එම නිසා ඔහුගේ මොළේ අර්ධ දෙක අතර සන්නිවේදනය සිදුවන්නේ නැහැ. ඉතින් එම නිසා ඔහුගේ මොළේ ස්වභාවයෙන්ම දෙකට බෙදී වෙන වෙනම පවතිනවා. නමුත් එම විකෘතිය විසින් ඔහුට සුපිරි මිනිස් බලයක් ලබා දී තිබෙනවා. ඔහු ලොව ජනප්‍රියතම සවාන් කෙනෙක් වුණේ එම හේතුව නිසායි. සවාන් යනුවෙන් හඳුන්වන්නේ සාමාන්‍ය පුද්ගලයෙකුට එහාගිය මානසික හැකියාවන් සහිත ආබාධිත පුද්ගලයින්. මොහුට පැයක් ඇතුළත පොතක් සම්පූර්ණයෙන්ම කියවා නිම කරන්නට පුළුවන්. ඒ වගේම ඔහුට පොතක පිටු දෙකම එකවර කියවන්නටද පුළුවන්. ඔහු ඇවිදින විශ්වකෝෂයක් ලෙස හැඳින්වුවාට වරදක් නැහැ. මොහු ප්‍රමාණයට වඩා විශාල හිසකින් සහ මොළයකින් පීඩා විඳීම හේතුවෙන් ඔහුට වයසට යනකන් ජීවත් වීමට හැකි වුණේ නැහැ. Are you happy?
I'm happy just to look at you. 1951 වර්ෂයේදී උපත ලැබූ 2009 වර්ෂයේදී මෙලොවින් සමුගෙන ගියා. අංක 5. ඇස්ලින් බ්ලොකර්. දෙමව්පියන් හැමෝම තම දරුවන් කුඩා කල ඔවුන්ට සිදුවිය හැකි අනතුරු වලින් ආරක්ෂා කර ගැනීමට වෙහෙසෙනවා. නමුත් ඇස්ලින් බ්ලොකර්ගේ දෙමව්පියන්ට නම් මුහුණ දෙන්නට උනේ ඉතාමත්ම වෙනස් අත්දැකීමකටයි. විශ්වාස කරන්න ඇස්ලින්ට කිසිම අයුරකින් වේදනාවක් දැනෙන්නේ නැහැ. එම නිසා කුඩා කල ඇයට අනතුරු සිදු වී තිබුණත් ඒවා හඳුනා ගැනීම අපහසු වුණා. I didn't quite know that I couldn't feel pain until my mom and dad told me. රෝගියන් සම්බන්ධ වුණත් ඒ ලෙසම අදාළ වෙනවා. උපන්දා සිට අදවනතුරු ඇය කඳුළු සලා නැහැ. කුසගිනි නිසා ඇතිවෙන වේදනාවවත් ඇයට නොදැනෙන නිසා කුසගිනි වුවත් ඇය දන්නේ නැහැ. හඬමින් කරදර නොකරන නිසා දෙමව්පියන් සිදුවේ තමන්ට ලැබී තිබෙන්නේ අන් අයට වඩා හොඳ දියණියක් බවයි. නමුත් කල්ගත වෙනවත් සමග මෙහි සැඟවුණු භයානක රහස එළි වුණා. කකුලක් අතක් දෙකට කරුණත් ඇයට දැනෙන්නේ නැහැ. එම නිසා ඇය ගැන හොඳ විමසිල්ලෙන් සිටීමට දෙමව්පියන් සිදු වුණා. බොහෝ අවස්ථාවන්වලදී ඇයට සිදු වූ තුවාල ඔවුන් දුටුවේ දින ගණනාවකට පසුවයි. ඇය මේ පීඩා විඳින සෞඛ්‍ය තත්ත්වය හඳුන්වන්නේ CIPA යනුවෙන්. වේදනාවන්ට කිසිම සංවේදනයක් නොමැති නිසා අධි ශීත සහ අධි උණුසුම් තත්ත්වයන් ඇය හඳුනන්නේ නැහැ. එම නිසා මේ ඇයට දෙවියන්ගෙන් ලැබුණු තිළිණයක් වගේම එක්තරා විදිහක ශාපයක්ද වෙනවා. මෙම තත්ත්වයෙන් පීඩා විඳින අය ලොව සිටින්නේ අතලොස්සක් පමණයි. අංක 6. ජෝඩි සර්නික්. නිර්භීත බව මිනිස් ජන සමාජය තුළ අගේ කොට සලකනවා. සතුරන් සිය ගණනක් සමග කිසිම බියක් නැතිව තනිව සටන් කරන්නට ඔබට පුළුවන්ද? එය භයානක බවින් වැඩි නම් ස්කයි ඩයිවින්වත් කරන්න ඔබට පුළුවන්ද? මේ දේවල් කරන්න නම් බය කියන දේ හිතේ කොනකවත් තියෙන්න බෑ. ජෝඩි සර්නික් ඒ සඳහා හොඳම උදාහරණයක්. ඔහු කිසිවකට බය නැහැ. ඔහු විසින් සිදු කළ ස්ටන් සැබවින්ම විස්මයජනකයි. ඔහු ඒ දේවල් සිදු කරේ එක්තරා විශේෂිත සෞඛ්‍ය තත්ත්වයකට ස්තුතිවන්ත වෙන්නයි. ඔහු කිසිම හේතුවක් සඳහා හිතට බියක් නොදැනෙන කුෂින් සින්ඩ්‍රෝම් ලෙස හඳුන්වන සෞඛ්‍ය තත්ත්වයකින් පෙළෙනවා. එම තත්ත්වය සඳහා හේතු වුණේ ඇඩ්‍රිනලින් ග්‍රන්ථිය වූ ටියුම එකක් විසින් කෝටිසෝල් හෝමෝනය අධික ලෙස ශ්‍රාවය කිරීමයි. එම නිසා සත්කමකින් ඔහුගේ ග්‍රන්ථියම සහ මුලින්ම ඉවත් කිරීම සිදු වුණා. එම ග්‍රන්ථිය විසින් තමයි අපේ සිත් තුළ බිය ඇති කිරීම සඳහා හේතු වෙන ඇඩ්‍රිනලින් හෝමෝනය ශ්‍රාවය කරන්නේ. ඉතින් ජෝඩි සර්නික්ගේ එම ග්‍රන්ථිය සම්පූර්ණයෙන්ම ඉවත් කිරීම නිසා ඔහුට කිසිම ආකාරයක බියක් දැනෙන්නේ නැහැ. එම නිසා ඔහු කිසිවෙකුට කළ නොහැකි භයානක ස්ටන් සිදු කරනවා. අංක 7. ස්ටීවන් විල්ෂය. ඕටිස්ටික් සෞඛ්‍ය තත්ත්වයෙන් පෙළෙන ඇතැම් පුද්ගලයන් සුපිරි බුද්ධිමත් බවකින් සහ මිනිසත් බව ඉක්මවා යන විදිහේ මානසික හැකියාවන්ගෙන් සමන්විත වෙනවා. ස්ටීවන් විල්ෂය කියන මේ පුද්ගලයා වයස අවුරුදු 3 ඕටිස්ටික් සෞඛ්‍ය තත්ත්වයෙන් පෙළෙන බව සනාථ වුණා. ඉතින් එම නිසා ඔහු සමාජයෙන් නැත්ත හුදකලාව වාසය කරා. එහෙම සිටින අතරතුර තමයි තමන් සතුව මිනිසත් බව ඉක්මවා යන විදිහේ සුපිරි හැකියාවක් ඇති බව පෙනී ගියේ. ඔහු සතු හැකියාව වුණේ නගරයේ වූ ස්ථාන මතකයේ තබාගෙන එහි වූ ඉතා කුඩා දේවල් ඇතුළත් කොට චිත්‍රයට නැගීමේ හැකියාවයි. එම හැකියාව කෙතරම් විස්මයජනකද යන්න මේ දකින විට ඔබට අවබෝධ වේවි. ඔහු පසුකාලීනව කතා කිරීමට පවා ඉගෙනගත් අතර ලන්ඩන් විද්‍යාලයේ කලා විෂය හැදෑරීමට පවා කටයුතු කරා. අද ඔහු ලෝකයේම ආදරය දිනාගත් විශිෂ්ට කලාකරුවෙක්. අංක 8. ලියම් හොයෙක්ස්ට්‍රා. කුඩා කල තමන්ටත් හල්කෝ හල්කියුලිස්ට වගේ ශක්තිමත් නැගක් තිබුණා නම් කියා ඔබ හිතන්නට ඇති. මේ කුඩා දරුවාට නම් මේ උපතින්ම හිමි වුණා. ඒ දුර්ලභ සෞඛ්‍ය තත්ත්ව එක ස්වරූපයෙන් වයස අවුරුදු 3ක් පමණ වන මේ කුඩා දරුවා සත්ව විශාල කාය ශක්තියක් තිබෙනවා. වයස මාස 19 ඔහුට ඉන්වර්ටර් සිටප්ස් කිරීමට තරම් ශක්තිමත් සිරුරක් තිබුණා කිව්වොත් ඔබ විශ්වාස කරන එකක් නැහැ. එම සුපිරි හැකියාව ඔහුට ලැබුණේ මයෝස්ටේටින් රිලේටඩ් මසල් හයිපෝට්‍රොෆි සෞඛ්‍ය තත්ත්වය නිසා. මේ නිසා ඔහුගේ ශාරීරික මස්පිඩු අසාමාන්‍ය විදියට වර්ධනය වෙන අතර මේ දේද ඉතා වේගයෙන් දහනය කරනවා. ඉතින් මේ රෝගයකට වඩා උපතින් ඔහුට ලැබුණු ත්‍යාගයක් ලෙස හඳුන්වන්නට පුළුවන්. වෘත්තීය මට්ටමේ ජිම්නාස්ටික් සහ කායවර්ධන ශිල්පීන්ට පවා සිදු කිරීමට අපහසු ජිම්නාස්ටික් සහ කායවර්ධන ක්‍රියාකාරකම් ඔහුට පහසුවෙන් සිදු කරන්නට පුළුවන්. මෙවැනි අපූරු වීඩියෝ දිනපතා නරඹන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුවෙබ්බොත් අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්.